ඇස් වලින් මං බලන්නේ බං හරි කොනේ ජීවිතයත්. ආ යාළුවනේ, අපි අද මේ සුපිරි වීඩියෝ එකක් කරන්න යන්නේ. දැන් අපේ කොල්ලෝ දෙන්නෙක් හිටියා මගේ චේන් එක පැන් හින්දා මාව දාලා ගියා. හරිම දුකයි ඉතින් මොනවා කරන්නද? දැන් යනවා. චේන් එකත් පනිනවා. ආන් අරු වෙනවා මාව හොයාගෙන. ආ යාළුවනේ යෝ අපි යනවා අද කෑමක් හදන්න යනවා ඇලට. ඇලට ගිහලා කෑමක් හදාගෙන කාලා. ඇයි මාවේ දැන් පලයන් බොරුවට එන්නේ. Hi guys, අපි යන්න යන්නේ දැන් අපි යන්නේ කොටාලා ගෙදරට. දැන් බූක්කලා ගෙදරට අපි යන්නේ. ඒ ගිහිල්ලා අපි යනවා ඇලට. ඇලට ගිහිල්ලා කෑම හදාගෙන කාලා ඉන්න. ආ ටිකේ සෙට් වෙමු. ඔයාලා අපි යන්න යන්නේ දැන් සුපිරි වීඩියෝ එකක් ගන්න දැන් කැලේ ඇතුළට ගිහිල්ලා අපි වියන් කණ්ඩායම් යන්නේ. අපි යන්නේ වත්තක් ඇතුළට ලොකු කැලයක් ඇතුළට අයින්. අමුතලයි. අපි බඩු ඔක්කොම අරන් යන්නේ යාළුවනේ. අයියා මං මෝඩයෙක්ද උඹ කාලා නැති වුණා අප උපකාසි කියුණා. අපි කටු අස්සේ රින්ගන්න යන්නේ යාළුවනේ. ඒ කොහෙද බං නිත්‍ය එක්ක යන්නේ උඹ? වරේ මිදු මම ඉක්කම් බලන්න. කොහෙද බං යන්නේ උඹ කටු අකුලේ? ඒ අම්බෝ. ඌ එකනේ කැලේ. අපි බල්ලෙක් ඉන්නවා බං අකුල. පේනවනේ ඉතින් ගයිස් අපි කැලේ කඩාගෙන යන්නේ ආයේ. ඔව් අපේ අනුවස් කොල්ලා ඉන්නවා අපේ වීරයා. අම්මා. ඔව් කටු වැන්නා. ඊ බං. ඔව්. මේ බල්ලෙක් නෑ අපලක් දාන්න. ඔව් බං ඒ වගේ. කලිසමක් తీරනවා බං තව පොඩ්ඩක්. යාළුවනේ අරු ගියා හිට්ටෑ වගේ අපිට ඉතින් අපේ අපි උස හින්දා උන්ට අරු රිංග රිංග ගියා අරු කොට හින්දා අපි දැන් ඒ යාළුවනේ ගණන් ගන්න එපා එහෙම තමයි ඉතින්. අරු කොහෙද බං ගියේ? ඒ විදුම් අරෙන් බං. යකෝ කෑමක් කන්න මෙච්චර කට්ටක් කන්න ඕනද බං? හරි හරි මේ මෙහෙමයි යාළුවනේ මෙහෙමයි සීන් එක. අපි දැන් මේ කැලේට ගිහිලා උයාගෙන කාලා අපි යනවා ඇලට. ආන් අරු අරේ. ඇලට ගිහිල්ලා අපි නාලා ආතල්ලයක් ගන්න යන්නේ යාළුවෝ සෙට් එකත් එක්ක. මේ මූ නම් මහා පට්ට මෝඩයා ගානේ. ඒව තමයි ඉතින් කොල්ලෝ ගැම්මට. ඒ ඒ අතු මෙව කර යන්න එපා බං මගේ ඇහි වැදෙන. ඇඟ නම් නෑ. ඒ කොහෙද බං අරු ඉන්නේ? ඔළුව තිබ්බනම් මොලේ ඉන්න. ඔළුව පාළුවටවත් මොලයක් නෑ බං උකට. ආ ඒ මෙතන පට්ට බං පොට් එක. නියමයි යාළුවනේ අපි සුපිරි පොට් එකක් හොයාගත්තා. යාළුවනේ ලොකු සීමලා ගහක් තියෙනවා. අරු සීමලා කඩන්න යනවා මෙතන. සෙට් එකේ ඉන්නවා ගැම්මටම. අයියේ බං ඒ. ආ ඒ. අපි දැන් කොල්ලනේ උයා කණ්ඩායම් හදන්න මෙතන. යාළුවනේ එක දෙයක් අපිට අමතක වුණා. අපිට නූඩ්ල්ස් අරන් යන්න අමතක වුණා. ඒ හින්දා දැන් අර අරුන් දෙන්න ආයෙ යන්නේ යන්නේ නූඩ්ල්ස් ගේන්න. නිත්‍ය කටව් දෙන්න. මේ යාළුවනේ අපි ගෙනාව බඩු පැකට් මේ තියෙන්නේ මේ තියෙන්නේ කහ, මේ තියෙන්නේ ලුණු, මේ තියෙන්නේ මිරිස්. අපේ බෑග් එකේ තියෙනවා මෙතන. මෙතන තියෙනවා අපේ මේවා ටික. ඒ කල්ලා වරෙන් මේ ටක් කරන්න. කොල්ලනේ අරුන් දෙන්න යන ගමන් අපි මේ ගැම්මට සින්දුවක් දාන් ආතල් එකේ ලිප හදන්න තැන සෙට් කරගන්න යන්නේ මෙතන යාළුවනේ කැලේ ඇවිල්ලා තියෙන්නේ ගොඩක්. ඒ මෙතන සුද්ධ කරුනේ බං. මෙතන තමයි අපේ පොට් එක. අර ෆෝන් එක අල්ලගෙන ඉන්නේ යා. කොල්ලනේ අපේ පොට් එක මේ මෙතන තමයි අපේ ලිප හැදෙන්නේ. මේවා එහෙම ගලවලා විසික් කරන්න ඕනේ යාළුවනේ අපි සුපිරියට තමයි හැබැයි පළවෙනි වීඩියෝ එක අපි සුපිරියටම කරන්න හිතාන් ඉන්නවා. යාළුවනේ ලෝභ නැතුව ලයික් එකක් දාන් යන්න යාළුවනේ අපේ වීඩියෝ එකට. මේ බං මේ කෝ මේ ගල් ගල් තුන බලන්න. අවුලක් නෑ අවුලක් නෑ අන්තිම යාළුවනේ අපි කලන් අයියලා ගෙදර දාන්න යන්නේ කලන් අයියලා කලන් අයියලා තමයි කතා කරන්නේ. මගේ වයස බොක්ක පිට එක. මං ගල් තුන හොයාගන්න යන්නේ. ඔව්. මං දුවනවා. ගල් ටිකක් ඒ ගල් නෑනේ බං මේ. යාළුවනේ අපේ පොට්ටේ අපි අමාරුවෙන් තමයි ඉන්නේ හොදන්නේ මේ කටු කඳුළු දෙන හැමතැනම. මං ගලවලා විසික් කරන්න ඕනේ. යාළුවනේ ලෝභ නැතුව එකක් දාන්න යන්න. මං යාළුවනේ කියලා වැඩිද? යාළුවනේ එකෙන් හරි කමෙන්ට් එකක් දාන්න යන්න. අපේ කොල්ලා ලිප පත්තු ගන්න යන්නේ මෙතන. යාළුවනේ මම එකක් යන කකුලේ. ආව්. මේ තමයි කැලෑ යන්නේ මං. යාළුවනේ ඔයාලා වෙනුවෙන් තමයි අපි මේ වීඩියෝ එක දාන්නේ ඉන්න බං ලයික් එකක් දාලා බලයන්. මං ආයෙත් මතක් කරනවා ලයික් එකක් දාන්න කියලා. අපි ගලන් මං මෙතන විසි කරා බං මේක. මොකෙද දන්නේ? ඊයේ ගල්.. යාළුවනේ අපි සුපිරි ගල් ගෙඩි හොයාගත්තා ගයිස්. අපි අටු බඳුර තියෙනවා මෙතන බං. ගලට වටපිටාවේ බලපන් ගල් ටිකක් තියෙනවද කියලා. ආ මේ ගල් දෙක අරන් යනවා ආයේ අපේ පොට් එකට. අය යන්නත් බෑ බං. යාළුවනේ අපේ කොල්ලෝ දෙන්නා ගෙනාවා අපේ නූඩ්ල්ස් එක අපේ බල්ලත් එනවා බලන්න මොකද්ද? ආන් ඉතින් වට ගත්තා. බං මොනේ යා? යා මොකද යාළුවනේ දැන් අපි හදන්නයි යන්නේ ගල. ගල් දෙක දීප හදපන් ඒ. පත්තු වෙන ගමන් තියෙන්නේ ආ මේ ගල. ඕක පැත්තකින් තියපන් ඉස්සෙල්ලා හදාගන්නකම් බං. හරි හරි බං ඉතින් එහෙම තමයි. අර බලපන්කෝ. අර ඔබ ලිප හදපන්. එහෙම තමයි දැන් අපි දැන් යාළුවනේ අපි ගෙනාවේ කොත්තුමි. කොත්තුමි තමයි අපි හදන්න යන්නේ හිතාන් ඉන්නේ දැන්. කොත්තුමි එක අපි කඩන්න යන්නේ දැන් වතුරක් ගෙනාවේ නෑ නේ උඹලා. ඉතින් පලයන්. ඒ තෝ බලන්න. වතුර ඕනේ නෑ එහෙම හදන්න. මේක කඩලා පැකට් එක පිටින් කඩලා කුඩු කරලා තෙල් දාලා මේ තියලා මේක කරමු. අනේ යාළුවනේ අපේ ලිප හදාගත්තා දැන් ගැම්මටම. දැන් ලිප පත් වෙන ගමන් තියෙන්නේ. තාච්චි ගෙනින් ඒ අර තාච්චි ගෙනින්. තාච්චි උඩින් දාහන් මේ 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 කෝටු දෙක උඩින් දාපන්. ආ කෝටු දෙක උඩින් දාහන් තාච්චි. හරියට දාහන් බං ලෙඩෙක්ද? කොල්ලනේ අපි තිබ්බා. අපේ තාච්චිය තිබ්බා යාළුවනේ සුපිරියටම. දැන් බං තියෙන්නේ අපිට කරන්න තියෙන්නේ දැන් කොත්තු මී එක ඔබේ තලා ගන්න ඕන සුපිරියට. පැකට් එක දාලා තලා ගන්න ඕනේ. ඒ ඒ උදව් ගන්න එකෙක් වරේ මාත් එක්ක. හරි අපි කොත්තු මී පැකට් එක තියෙනවා. ඒ මොකක් හරි අර අරන් එන්කෝ. යාළුවනේ අපි දැන් හදන්න තාම කෑම තීරණය කරලත් නෑ මුරුක්කු හදනවා කියනවා මොනවා හදනවද මුරුක්කු හදනවා එහෙම තමයි. එහාට යන්න. යාළුවනේ අපි දැන් කේතලයක් අපිට ගේන්න බැරි වුණා අපි කැලේ අසලින් ඉඳද්දි ඒ හින්දා මේ හරක් මැටි හරක්. කන්න බයිනවා අපිට. ආ එතන අපි පොල් කට්ට ඇවිල්ලා දැන් අපි දැන් මැගි මේ වතුර වැඩි බං. ඒ දරහම. ඔව් බං විසි කරා. විසි කරලා අපි කියන්න. කෝපි අරන් කෝපි මොනවා කරන්නේ කරන්නේ. කලන කියන්න අර ගැමි ජීවිතයක් ගත කරන කොල්ලෙක් අපේ. අපේ ගැමියා කලන. අයි අනු කලනට ඕන තරම් අර ගල ලොකු මොලයක් තියෙනවා. මං හිතුවේ මොලයක් නෑ කියලා. යාළුවනේ ක්ලීන් ශ්‍රී ලංකා. අපි මේක ගන්නවා. අපි ආයේ ගෙනාව බඩු ඔක්කොම අස් කරගෙන ආයේ කවුද? අපේ නූඩ්ල්ස් එක හරි දැන් අපි කණ්ඩායි හදන්නේ. අපේ කොල්ලගේ වැඩ කිර දැක්කනේ දැන්. මේ පෙරේතයා මේක තාච්චිය ටික කණ්ඩායි යන්නේ අපේ ගැමියා. මොන් කෑවා. අයියෝ. වරේ වරේ කලන කමු. උඹ එන රෙකෝඩ් කරපන් අපි කන්න. යෝ කමු අපි කමු කමු අපි වෙනවා. අපි ගෙදර යද්දි මාත් යන්න. මාර රසයි යාළුවනේ. ඔයාලා කලලා බලන්න. කන අයියාගේ වැඩ තමයි ඉතින් අපි. ඒ අපේ දහම් පාසලත් අපි පාස් කරන් යනවා යාළුවනේ. රජයාලා අපේ දහම් පාසල පොඩි. ඒ ජය වේවා. අපි යන්නයි හදන්නේ ඇලේ. සෙට් එක නානෝ. අපේ කොල්ලෝ සෙට් එක සුපිරියට නානෝ. යේ. ආන් කලන අරහෙ ගිහිල්ලා. නෑ රළ පාරේ අපේ කලන අයියා වැඩ පෙන්නන්නයි යන්නේ. අයින් යා උඹ අයින් යා. ඊයා උඹ පුකත් එනවා බං. යා බලයන් කල්ල ඔහෙ යන්න එපා බං. ඉර වෙයිවත් ආයත් ඈ. අරන් තියෙන්නේ. ගත්ත ගත්ත. අරන් තියෙන්නේ උඹ බලයන්. අම්මට උඩුවේ පට්ට බං. ඒ පොල් විසි කරන්න එපා බං. මේ බෝතලේ හොයන්න ඕනේ ඈ. අපි ආතල්ලයක් ගන්න යන්නේ. අපි බෝලයක් ගෙනාවා යාළුවනේ කැච් අල්ලනවා මුන් ටික එකතු වෙලා. ආතල්ලේ බලන් ඉන්නවා. මේ චැලෙන්ජ් එක කරවන්න මොකද කියන්නේ? චැලෙන්ජ් එක කරලා බෝල් දාහන් වා. දාහන් බෝලේ. මේ මං මේ බෝලේ දානවා. බෝලේ දානවා මේක අල්ලන්න ඕනේ හරිද? උඩට වරේ හැම උඩට වරේ විදුලි උඩට වරේ. මං මේ දානවා අතෙන් දානවා මං පැනලා අල්ලන්න ඕනේ බෝයි මේක. ඒ මගේ කලිසම ගෙනත් දීපන් එක්ක ලැජ්ජා ලැජ්ජයි වගේ. මේ යකෝ මුන් කලිසම නැතුව නාන්නේ යාළුවනේ. ආ ඔන් ඈ 1 2 3. ඒ විදුන් සමත් වුණා. ඔව් විදුන් සමත් වුණා චැලෙන්ජ් එක. දාව දාව කොට දාව. මට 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 අල්ල. ඔව් දැන් අපි අනුවස් යාළුවා ඉන්නවා එතන. ඔන් ඈ අල්ලවා 1 2 3. අනුවස් මිස් වුණා. අනුවස් මිස් වුණා යාළුවනේ. ඔව් දැන් මගේ වාරේ. ආ විදුන් අල්ලහක් කැමරා. ආ මං ටැංකියට බහින්න යන්නේ. එපා එපා බං. ඔව් දැන් ඉල්ලුනොත් දත් ආවේ. මේ වාරේ. අල්ල දාව. දැන් මෙතන ගන්නවා. මේ කෑ ගැහුවන්නේ නෑ විදු. යෝ ඒ උන් මට දාපන් ඈ. අපි වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න.. ඇති ඇති වා. යාළුවනේ දැන් මම සුපිරි උලක් ගන්න. යාළුවනේ අපේ චැනල් එක සබ් කරලා තියාගන්න, අපි ඉස්සරහට දානවා අපි සුපිරි වීඩියෝ ටික. ඒ හින්දා සබ් කරලා නැති අය සබ් කරන්න, ලයික් කරලා නැති අය ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, අනිවාර්ය කමෙන්ට් එකක් දාන්න, හાર્ඩ් එකක් හරි කමෙන්ට් එකක් දාන් යන්න. දැන් කොල්ලනේ අපිට අද අපේ වීඩියෝ එක අදට ඉවර කරනවා. යාළුවනේ අපේ චැනල් එක සබ් කරලා තියාගන්න, අපි ඉස්සරහට දානවා අපි සුපිරි වීඩියෝ ටික. ඒ හින්දා සබ් කරලා නැති අය සබ් කරන්න, ලයික් කරලා නැති අය ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, අනිවාර්ය කමෙන්ට් එකක් දාන්න, හાર્ඩ් එකක් හරි කමෙන්ට් එකක් දාන් යන්න. දැන් කොල්ලනේ අපිට අද අපේ වීඩියෝ එක අදට ඉවර කරනවා. ආයෙ වෙන දවසක සෙට් වෙමු. යෝ.